ස්කෝලේ යන කාලේ පොඩි ලහුවට පටයක් තිබ්බා. කොහොමද පුකෝ කියලා තමයි ඇහුවේ. බර ඇමතියාගේ දෙකෙක් නේද? වර්ධනේ කිතුවේ මන්ටයි මහත්තයෙන් කුණුහරුපටි විතරයි ඉගෙන ගත්තේ කියලා මුල කාලේ. ඒ බීපු පය දෙක තුන කියන්නේ මාර දේවල් ඉගෙන ගන්න තීච්ච වෙලාවක්. මං කියන්නේ අපේ ටැලන්ට් එක විකුණලානේ අපි ඒක කරගත්තේ නේ එතනට ආවේ. මම චිත්‍රපටකාරයෙක් වෙන්න ආසමයි. මම දේශපාලන මගුල්ලෝටම තමයි අහුනේ එක තැනක බැලුවා. හෘද සාක්ෂිය හරි වැදගත් නේ කැලුන්නේ. අරගලයට මිනිස්සු වෙනකොට පළවෙනි වතුර බෝතල් ගිහින් දීපු ගොඩේ මමත් මිනිහෙක්. මම තමයි රූපවාහිනිය පැය 24 සභාපති. උදේ පත්‍ර ටික අරගත්තාම ටෝටලි අපි දූෂණය වෙනවා. උදේ ටෙලිවිෂන් ටික ඇහුවාම ටෝටලි අපි දූෂණය වෙනවා. පිටු ජනාධිපති පෛත්‍රිපාසිල් සේන මහත්තයා අපි බලයට ගෙනාපු මහත්තය තමයි. නළුව ඉන්න ඕන රඟපාන. නිවේදකයෝ ඉන්න ඕන නිවේදන කටයුතු. විහිළු කරන අය ඉන්න ඕන විහිළු කරන්න. හැමෝම විහිළු කරන රටක් බවට දැන් මේක පත් වෙලා තියෙනවා. අපි හැමෝම විහිළු කරනවා. රූපවාහිනී වැඩසටහන් අධ්‍යක්ෂකවරයෙක්, ටෙලිනාට්‍ය අධ්‍යක්ෂකවරයෙක්, චිත්‍රපට අධ්‍යක්ෂකවරයෙක්, ඒ සියල්ලටම අමතරව විවිධ ක්ෂේත්‍රවල නිරත වන දක්ෂතම කලාකරුවෙක්. My Side of the Story with Kalu මේ කතාබහින් අද මම ඔබත් එක්ක එකතු කරගන්නට යන්නේ. අපි කවුරුත් පළවෙනි වතාවට අහන FE සම්මාන ස්ලිම් ආයතනයට අනුබද්ධව පැවති FE සම්මාන උළෙලේදී මේ සම්මාන හතරකටම හිමිකම් කියන්නට වරම් ලැබපු මේ අපූර්ව කතාව පිළිබඳ. එතෙන් කාත් එක්කද මම මේ කතාව කරන්නට යන්නේ? ඒ සම්මාන හතරටම උරුමකම් කියන අපේ කතා නායකයා එක්ක උනමින් කැලුම් පාලිත මහීරත්න. මොවාදරින් ඔබ ආයිබෝවන් කියලා පිළිගන්න. එෆී සම්මාන අපිට ටිකක් අලුත් දෙයක්. අපි අහලා තියෙනවානේ ජනාධිපති සම්මාන, සර්සරි සම්මාන, OCIC ස්වර්ණ සංක, ඒ වගේම ස්ලිම් සම්මාන. හැබැයි එෆින් කිව්වහම ටිකක් අමුතු. මේ අමුත්ත ගැන තමයි අපි කතා කරන්නට යන්නේ. මේ අමුතු දේට පාදක වන්න කැලුම් කරපු දේ තුලින් තමයි මේ සම්මානයට පාත්‍ර වන්න වරම් ලැබුණේ. අපි එතෙන්ට එනවා. නමුත් ඊට කලින් කැලුම් පාලිත මහීරත්න කියන මේ අපූර්ව සහෘදයා පිළිබඳව අපි දැනගත යුතු බොහෝ දේ තියෙනවා. ඔබ උපදින්නේ හික්කඩුව කියන නගරයේ ගෝණපීණුවල කියන ගමේ. ගෝණපීණුවල මේ ගමේ උපදින්න කැලුම් පාලිත මහීරත්න පවුලේ කීවෙනියද? දෙවනියන්. පවුලේ කී දෙනෙක් හිටියද? අයියයි මල්ලි. ඔබ අධ්‍යාපනය ලබන්නේ ගෝණපීණුවල මධ්‍යම මහාවිද්‍යාලයේ මූලික අධ්‍යාපනය? ඔව්. ඊට පස්සේ කොළඹට යනවා. කොළඹ ඇවිල්ලා කොළඹ ඇවිල්ලා ඇත්තටම මට ස්කෝලයක් හම්බෙන්නේ නැහැ. මගේ පුංචියම තමයි මාව කොළඹට අරන් ගින්නේ. ඊට පස්සේ මේ ටික කාලයක් මම ලුම්බිනියට ඇතුල් වෙනවා විභාග කරන්න උනේ ඉඳ. ටියුෂන් වලින් තමයි විභාගය ගොඩ දාගන්නේ. ගෝණපීණුවල ඉඳලා කොළඹට එන්න කැලුම්ට හිත දුන්නේ මොකද? ගමේ තියාගන්න බැරි කමට පුංචියම කොළඹ එක්ක ගියා. මම හිතන්නේ ස්කෝල යන කාලේ පොඩි ලහුවට පටයක් තිබ්බා. ඒකට ටිකක් ගෙදරින් එච්චර කැමැත්තක් දැක්වේ නෑ. මම හිතන්නේ ඒක වෙන්නේ නැති අම්මලා පුංචි අම්මලා එකතු කියලා මාව කොළඹට පටවන්නේ නැත්තේ. ලව්ට පැටයක් හින්දා කොළඹට පැටවිච්ච කැලුම් පාලිත මට හම්බු වෙන්නේ ජාතික රූපවාහිනිය තුලින්. බොහොම කෙසඟ තරුණ ඉලන්දාරියෙක්. ටයි මහත්තයයි අතුල රන්සිලිලාල් මහත්මයත් එක්ක වැඩ කරනවා රූපවාහිනී හඬ කැවීම් ඒකකේ. මේ කාලේ මමත් තරුණෙක්. මාත් යනවා රූපවාහිනියට හඬ කැවීම් වැඩ කටයුතු වලට. මෙතෙන්දි තමයි අපි දෙන්නේ මිතුරුකම ඇති වෙන්නේ. අපි දෙන්නගෙම නම් කැළුම් වෙච්ච නිසාවෙන් අපිටත් නොදැනීම මං හිතන්නේ අපි දෙන්නගේ අතරේ බොහොම සමීප මිතුරුකමක් ගොඩ නැගුණා. වැඩසටහන් වලට සම්බන්ධ වෙලා කාලය ගත කරනවා වගේම වැඩසටහන් ඉවර වෙලා ආපහු ගෙදර යන්නත් අපි දෙන්න ගොඩක් වෙලාවට එකට ගියේ. අද නම් ඇත්තටම අපිට අපේ ජීවිත ගෙනියන්න සෑහෙන තරම් වත්කමක් තියෙනවා. නමුත් ඒ කාලේ අපි හරි මුදල් අතින් ටිකක් දුප්පත්. මතකද රූපවාහිනියේ ඉඳන් නුගේගොඩට විතර එනකල්
කැලුම් පාලිත වහී රත්න කපිල කුමාර කාලිංග සහ කැලුම් විජේසූරිය වන මම පයින් නැවිදගෙන ආපු දවස මම හිතන්නේ අපි අතේම තිබුණේ රුපියල් 30යි මම හිතන්නේ අපි තුන් දෙනා මම හිතන්නේ මොන හරි ආප්පයක් කාලා ප්ලේන් ගියද කොහෙද බිව්වා තුම්මුල්ල යන්නේ කොහෙන් හරි ඔයා මහරගමට එන්න ඕන මම හෝම ගම යන්න ඕන කපිල නුගේ ගොඩමට මතක නුගේ ගොඩට ගන් ඇවිල්ලා ප්‍රේන්දියත් අපි බීලා ඔයා මට කීයක් හරි දුන්නා හෝම ගම යන්න ඔයා මහරගමින් බැස්ස ඔන්න එහෙම කාලයක් තමයි අපිට තියුනේ හැබැයි හරිම සුන්දර කාලයක් අපේ තරුණ කාලේ බොහොම වර්ණවත් මං හිතන්නේ අද කාලේ තරුණෙයින්ට තියෙන මේ අපි පාවිච්චි කරන ජංගම දුරකථනවත් ස්මාර්ට්ෆෝන්වත් ඔය කිසිම දෙයක් අපිට තිබුණේ නැහැ හැබැයි අපි බොහොම සුන්දර තරුණ කාලයක් ඒ කාලේ ගත කළා කැලුම් ඔබ රූපවාහිනියේ පරිණත වෙන්නේ ටයි මහත්තයයි අතුල රන්සිල්ලාල් මහත්මයාත් එක්ක ඒ ගමන් මඟ ගැන කතා කළොත් කැලුම් මම ඇත්තටම මේ බොහොම කෙටියෙන් චූටි කතාවක් කියන්න මම වැඩ කරේ මේ රංජන් විජයරත්න මහත්මයා ළඟ ඔහු එක්ක මීඩියා ඩිපාර්ට්මන්ට් එකේ මම වැඩ කරන කාලේ ප්‍රේමදාස මහත්තයා දිල්ලා චන්දෙන් පස්සේ ඔහු මැතිවරණයෙන් ඔහු ඇමතිවරයෙක් බවට පත් වෙනවා මම ඇහුවා පාලිත මොකද කරන්නේ කියලා මම කිව්වා මා රූපහාණ්ඩය වන්නේ කියලා එහෙම තමයි මා රූපහාණ්ඩෙන්නේ මම රූපහාණ්ඩ ඇවිල්ලා මේ සභාපතිතුමා හැටියට කුමාර අබේසිංහ මහත්තයා මම ඇහුවා මට මේ ඇමතිතුමා ඒක ඒ දවස රංජන විජයරත්න ඇමතිතුමා කියන්නේ මාර ප්‍රබල චරිතයක් ආරක්ෂක ඇමති ආරක්ෂක නියෝජ්‍ය ආරක්ෂක ඇමති නියෝජ්‍ය ආරක්ෂක ඇමති ඔහුට මම හිතන්නේ හරි වක්කය බයයි ඒ කාලේ ඇමති මණ්ඩලෙත් බයයි රටත් බයයි එහෙම කෙනෙක් බොහොම ප්‍රතාපවත් මිනිස්සෙක් හරිම මං කියන්නේ එහෙම පෞරුෂයන් දීච්ච මිනිස්සු හිටියා නම් අද කියලා හිතනවා අනන්තයි මං මාව නිෂ්පාදකවරේ හැටියට යෝජනාව මං කපෝ එපා මං කිසි දෙයක් දන්නේ නැහැ ඒ වෙනකොට අපි OCICK වගේ තැන්වල පුංචි පුංචි දේවල් කරලා තිබ්බා මං කව බෑ කීයටවත් බෑ මට තේරෙන්නේ නැහැ හැමෝම මට මෙතනින්මයි ගමන ඉවර වෙනවා ඉවවා සභාවිතුමා කිව්වා බෑ බෑ මට ඒක කරන්න බෑ වාව හොඳ පොසිෂන් එකකට දාන්න කියලා තමයි මාව ඒවල එව්වේ කියලා කිව්වා බෑ ඒක කරන්න එපා මම බාරගන්නේ නැහැ මාව දාන්න මට ඉගෙන ගන්න පුළුවන්ද මගේ පෙරැත්තිය නිසා ඔහු කියනවා හරි එහෙනම් වා අමතුමා ඇහුවොත් මේක කියන්නේ මම කව හරි මම අමතුමාට කියන මේක ප්‍රශ්නයක් කරගන්න ඉපස්සේ කියලා මාව බේරන්න ඔව් මාව මෙතනින් එයාට රයියන්න කියලා මේ සාවිතුමයි කිව්වා මාව අමාරු දාන්න එපා කියලා සේ එහෙම කියලා තමයි මාව දාන්නේ හරි එනම් මම ඔයාව හරි තැනකට දාන්න මට තීරණව ආගුමනාව කියලා තමයි මාව ටයිටස් ඩොක්ටර් මහත්තයාට දාන්න ටයි මහත්තයා ගාවට එනවා රූපවාහිනී මාධ්‍ය පිළිබඳව ඒ තරම් ප්‍රබල දැනුමක් නොතිබුණත් ප්‍රබල කියන්නේ කියලා පාඨමාලාවල් කීපයක් ඔබ හදාරලා තිබුණා. ඒ කියන්නේ සිනමාව ගැන දැනුමක් නැහැ. ඒ කියන්නේ මේ ආසාවත් එක්ක තල්ලු වෙන්න තමයි එතනට පණින්නේ. ඒතර මේ වෙනකොට මේ OCIC එකේ අපි මාස 4ක විතර ඇන්ඩ්‍රූ ජයමන්න මහත්තයා ගාව කෝස් එකක් කරා. ඔච්චරයි වෙන මොකුත් තිබුණේ නැහැ. හැබැයි ඔබ වැටුනේ හරිම තැනට. ටයි මහත්තයා කොහොමද කතා කරන්නේ? මම ඉතින් මට කතා කරේ कमी भाषा बहुमत पुखल हुए अमतिया देखे नहीं था वगे वगे मगे हुए मांगी तो माँ इतनी में विनाश तमा के भाई नया माँ तेरूंगा टाई महत्या के है टाई महत्या को कथा कर टाई महत्या गाव है दिच හැම දරුවෙකුටම හැම තරුණයෙකුටම පුදුමාකාර ජවයක් ශක්තියක් නිර්මාණාත්මක දැනුමක් ටයි මහත්තයා උපරිමයෙන්ම ලබා දුන්නා. ඒ ගැන ආයි කතා දෙකක් නැහැ. ඔබ හැදෙනවා ටයි මහත්තයාත් එක්ක. අතුල රන්සිල්ලාල් මහත්තයාත් එක්ක. රූපවාහිනී වැඩසටහන් ගණනාවකටම හඬ කැවීම කටයුතු සිදු කිරීමේදී ඔබ එකතු වෙනවා සහාය නිෂ්පාදකවරයෙක් විදියට. කලොම ඇත්තටම මම හිතන්නේ එතන තමයි මගේ විශ්වවිද්‍යාලය වෙන්නේ. अपने गेलगा खरीन बुड़ने विषय धारा हदार तामत तपी रटने अभी तामत फैट करना लंका फिल्म स्कूल का हदार अभी को वैसा मन दंडे अपे वासना वासना अब फिल्म स्कूल काम राज्युग्रह
හදන්න බැරි වුණා. එක්තරා මොහොතක පහුගිය දේශපාලනික වශයෙන් සම්බන්ධ වෙලා ඉඳෙද්දි අපි ලොකු ප්‍රොජෙක්ට් එකක් හදලා ඇත්තටම අරුවජි විජේවර්ධන මහත්මත් එක්ක එකතු වෙලා පූණේ විශ්වවිද්‍යාලයත් එක්ක කතා කරලා මේ වැඩේට අපි ලොකු සැලසුමක් හැදුවා. නමුත් ඒක අතරමං කඩාකප්පල් වුණා ආණ්ඩු වෙනස් වීම එක. මං හිතන්නේ මගේ විශ්වවිද්‍යාලයේ උනේ තයි මහත්තයා. ඒ ඉගෙනගත්ත දේවල් තමයි තාමත් මම ගොඩක් දුරට ඇප්ලයි කරන්නේ. ගොඩක් දෙනෙක් හිතුවේ මම තයි මහත්තයෙන් ගුණහරුප ටික විතරයි ඉගෙනගත්තේ කියලා මුල කාලේ. ඒකත් ඉගෙන ගත්තා හැබැයි. ඒකත් ඉගෙන ගත්තා හොඳින්ම. මේ හැබැයි ඒ විෂය ධාරාව කොච්චර ලොකුද මට තේරෙන්නේ නැහැ. ඒක මං හිතන්නේ එසේ මෙසේ කෙනෙකුට හම්බුණා කියලා. සහ මට හරි අවස්ථාවක් හම්බුණා. මට මුල් කාලේක ටිකක් භයංකරයි වගේ දැනුණාට මේකත් දන්න කරුණා. තයි මාත්‍ය හැමදාම අවසර බොනවනේ. තයි මාත්‍යත් එක්ක බොන්නේ යෑමේ වර ප්‍රසාදය මට ලැබුණා. ඒක හැමෝටම ලැබෙන දෙයක්වත් නෙමෙයි. නෙමෙයි හැබැයි මම කවදාවත් බිව්වේ නැහැ. ඒ බීපු පය දෙක තුන කියන්නේ මාර දේවල් ඉගෙන ගන්න තීච්ච වෙලාවක්. ඔබ හිතනවද කැලුම් විශ්වවිද්‍යාලයක දේශන පවත්වන කතිකාචාර්යවරයෙක් සුමානෙකට උගන්වන දේට වඩා වැඩියෙන් ඒ පැය දෙකක කාල සීමාව තුළදී අදාළ විෂයන් සම්බන්ධයෙන් ඔබට දැනුවත් වන්නට ඉඩ හසර ලැබුණා කියලා තයි මහත්තයත් එක්ක? පැහැදිලිවම. මොකද මම හැමතිස්සෙම ඔහුව ප්‍රශ්න කරන්න පෙළඹුණා ඇති වෙච්ච යාළුකමත් එක්ක. මේක කොහොමද, ඒක කොහොමද? මුල කාලේ පොඩි නුරුස්සන බවක් පෙන්නුවා. ඒක මං හිතන්නේ එයා බොරුවට කරපු දෙයක් වෙන්නේ නැති. පසුව එයාට තේරුණා මම මේකට හරි ලෝභ වෙන්නේ නැති. බොහෝ දේවල් කියලා දෙන්න උත්සාහ කරා. ඒ කතාව මැද එයාගේ රසය ගත්තා. එයා කරන දේවල් මට ඔය මේ මගේ ජීවිතේ මං අදත් ඇප්ලයි කරන දේක් තමයි කිසි දෙයකට බෑ කියන්නේ නැති කම. එයාගේ ලොකුම තීරණේ තමයි මේ ලෝකේ බෑ කියලා දෙයක් නැහැ කියන එක. ඒක මං ඉගෙන ගත්තා එයාගේ. මං ඒක නිසා මං ජීවිතේ ලොකු අභියෝග මේ ඉන්ඩස්ට්‍රි එක ඇතුළේ බාර ගන්න තියෙනවා. ඒක ඉගෙන ගත්තෙත් එයාගෙන්. ඒක මාර ප්ලැට්ෆෝම් එකක් වුණා. අපි මේ වැඩ කරද්දි කැලුම් ප්‍රශ්න ඇති වෙනකොට ඒ ප්‍රශ්නෙට මූණ දෙන්නේ කොහොමද කියන්නේ. ඒ නිසා මං දන්නේ මට නම් මාර විශ්වවිද්‍යාලය. ජාතික රූපවාහිනියේ මේ වගේ ඉතාමත්ම රටේ නම ගිය හඬ කවපු වැඩසටහන් ගණනාවකටම සහාය නිෂ්පාදන කාර්යයෙන් දායක වෙච්ච කැලුම් පාලිත මහි රත්නයන්ට බහුකාලීනව අවස්ථාවක් ලැබෙනවා. එවකට ජනප්‍රසාදය ඉතාමත්ම හොඳින් දිනා ගනිමින් සිටිය පෞද්ගලික රූපවාහිනී නාලිකාවක් වන ස්වර්ණවාහිනියත් එක්ක එකතු වන්න. මේ ස්වර්ණවාහිනියට කැලුම් පාලිත යන්නේ තනියම නෙමෙයි. ජාතික රූපවාහිනිය තුලින්ම ප්‍රේක්ෂක ආදරය, ප්‍රේක්ෂක ගෞරවය උපරිමයෙන්ම දිනාගත් පූරකවරයෙකු වන හේමනලින් කරුණාරත්නයන් සමග. හේමනලින් කැලුම් මේ සුසංයෝගය ස්වර්ණවාහිනිය අලුත්ම මානයකට ගෙන ගියා කියලා මම කිව්වත් මං හිතන්නේ මම නිවැරදි. ඔය කැලුම් එකක් ජීවිතේ මං හිතන්නේ ජීවිතේ දැන් ඔබගේ වයි මමයි කිව්වාගේ අපි පාරේ විදන් ගියපු දෙන්නේ. අද අපි ලොකු කමකට නෙමෙයි, අද අපි ජීවත් වෙන්න පුළුවන්, අපිට සතුටු වෙන්න පුළුවන් හොඳ තැනක අපි ජීවත් වෙනවානේ. ඉතින් ඒවට ජීවිතේ හොඳ දේ කරලා බාන එනවනේ. මං කියන්නේ අපේ ටැලන්ට් එක විකුණලානේ අපි ඒක කරගත්තේ නේ එතනට ආවේ. ඉතින් ඒවට එක එක විදිහ එක එක අඩිතාලම් හැදුණා. මේ ස්වර්ණවාහිනිය යෑමේ අඩිතාලම හැදින්නෙත් ඒ වගේ එකක්. මොකද අපි රූපවාහිනියේ 2006 කරපු ප්‍රසංගය ඉතා විශිෂ්ට ප්‍රසංගයක්. මම නලින් ඇතුළු කණ්ඩායමක්, නලින් අයියා ඇතුළු කණ්ඩායමක්. ඒකෙදී යම් දේශපාලනික ගැටලුවක් මත බැරිද චෝදනාවකුල අපි රූපවාහිනියෙන් ඉදිරිපත් කරනවා. අපි 6 දෙනෙක්. ඒ ගොඩේ මම, නලින් අයියා, පාලියාරසිරි වගේ 6 දෙනෙක් අපි ලීටි ගියා. බොහොම දක්ෂ නිර්මාණකරුවා. ගියා. ඒක බරපතල දේශපාලන කතාවක්. ඒක මම කියන්නේ නැහැ. හැබැයි ඒ මොහොත වෙනකොට මාව රූපවාහිනියෙන් අපි එළියට දාන්න අසංකර පොහෝ ඒකට අනුමැතිය ගත්ත මංගල සමිඳුර ඇමතිවා පසුකාලනේ මගේ ළඟම මිත්‍රයෙක් බවට පත් වෙනවා. ඌත් එක මම ගොඩක් පසුකාලනේ වැඩ කරනවා. කෙසේ වෙතත් ඒකෙන් එළියට ගිහිල්ලා ඇත්තටම අපි ස්වර්ණවාහිනිය යන නෙමෙයි කැලුම් හැදුවේ. මමයි නලින් අයියයි පාලි අපි හැදුවේ ප්‍රොඩක්ෂන් හවුස් එකක් දා. ඒකට අපි අවශ්‍ය වටපිටාවත් හදලා බිල්ඩින්ගුත් හදලා ඉන්න වෙලාවේ තමයි නලින් අයට SDP ප්‍රධාන මහත්තයා මිතුමත් දෙන්නේ ඔයගොල්ලෝ එන්න අපිත් එක්ක මේකට සම්බන්ධ වෙන්න කියලා.
අපි දෙන්න දෙපාරක් හිතනවා මේකට යනවද නැද්ද නැත්නම් අපි මේ ප්‍රොඩක්ෂන් හවුස් එක කරනවා කියලා. ඊපස්සේ කොහමාරුට යන සිද්ධ වෙනවා. ඒක තමයි මගේ ජීවිතය කියන්නේ මම දැන්. අපි ප්‍රෝග්‍රෑම් වල එළියට එන මිනිස්සු කියන්නේ මම අන්නේ එකයි. ඒ ප්‍රෝග්‍රෑම් එකෙන් අපිට පිටපණින්න හම්බ වෙන්නේම නැහැ. ඒ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ අපිට යන්න වෙනවා. ওই ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ ඇවිදගෙන යන අතරතුරේදී ශ්‍රී ලාංකේය රූපවාහිනී ප්‍රේක්ෂක ජනතාවට අලුත්ම ආකාරයේ නවමු වැඩසටහන් රසක් නිර්මාණය කරන්නට ඔබ දෙපළට හැකි වෙනවා. මේ සමහර වැඩසටහන් වල සංකල්පය ඔබේ කියලා මම දන්නවා. මොකද මම ඔබේ හොඳ මිත්‍රයෙක් ඉඳ. හැබැයි අද වෙන විට මේ වැඩසටහන් වලට තමුන් නිර්මාණය කරයි කියලා බොහෝ දෙනෙක් අයිතිවාසිකම් කියනවා. හෘද සාක්ෂිය හරි වැදගත් නේ කලුනේ. හෘද සාක්ෂිය වැදගත්. හැබැයි my side of the story මේ කතා බහ මට ඔබෙන් දැනගන්නට ඕන ඔබ පටන් ගත්ත වැඩසටහන් මොනවද කියලා. අයිතිකාරින් ගැන අපි පස්සේ කතා කරමු. මම ආසම එකක් පටන් ගත්ත හත් දිනක් තර කියලා. ඒක මම දන්නේ ওই chat program වල trend එක වෙනස් කරපු වැඩක් හැටියටයි අපි දකින්නේ. ඒක ඉතාම ජනප්‍රිය වැඩසටහනක්. එතකොට ඉතාමම ජනප්‍රිය වුණු රාජසභාව මම පටන් ගත්ත එකක්. මුතුපලස මම පටන් ගත්ත වැඩක්. අමාදාර තාමත් සර්ණ වහිනේ පොයට එහෙම් පිටින් යන අමාදාර මම පටන් ගත්ත වැඩක්. එතකොට ලයිව් ඇට් 8 නලින් අයියයි මමයි වැඩ පටන් ගත්ත වැඩක්. ඒකේ නම පවා නලින් අයියගේ. ඒකේ පළවෙනි දවසේ ස්විච් කරේ නිවුස් එක මම. මේ වගේ ගොඩාක් දේවල් ඒක ඇතුළේ සිද්ධ වුණා. මේ කියපු වැඩසටහන් පෙළ දිහා ආපහු හැරිලා බලනකොට ඒ කාල වකවානුව තුළ ස්වර්ණ වාහිනිය බබලවන්නට හේතුනේ මේ වැඩසටහන් පෙළම නේද කියලත් අපිට මතක් කරගන්නට පුළුවන්. මේ වගේ විවිධාකාර වැඩසටහන් කරගෙන යද්දී කැලුම් පාලිතට මුණ ගැහෙනවා අපේ රටේ ඉන්න විවිධාකාර චරිත. ඒ චරිත අතුරින් ඔහු තමුන්ගේ ජීවිතයට නොඑක්තේ එකතු කරගන්නවා. හේමනලීන් සමග වැඩ කිරීමේදී ලබන පන්නරය, ඒ සමගම විවිධාකාර ක්ෂේත්‍රවල නිරත වෙන පුද්ගලයන් තම නිර්මාණවලට දායක කර ගැනීම තුළින් ලබන අභ්‍යාසය ඔහුව තවත් නිර්මාණකරණයේ දැවැන්තයෙකු බවට ඉදිරියට රැගෙන යනවා. මේ වගේ නිර්මාණ කරන අතරතුරේදී ඔබ විශාල අභියෝගවලට මුහුණ දෙන්නට මම ටිකක් අභියෝග බාර ගන්න කැමතියි. මම අභියෝගවලට ටිකක් මුහුණ දෙන්නේ අභියෝගයක් හැටියට නෙවෙයි. ඒක මට හම්බ වෙන තව මොකද්ද ඇත්තට මේක අභියෝගයක් තමයි වදිනේ. චාන්ස් එකක් හැටියට. අවස්ථාවක් හැටියට තමයි මම ගන්නෙ. මොකද මම ඒකත් එක ලොකු භීතියක් ඇති කරගන්නේ නැහැ. හැබැයි මම හැමතිස්සෙම උත්සාහ කරනවා මට හම්බ වෙන හැම වැඩක්ම මට හම්බ වෙන පළවෙනි වැඩේ කියලා හිතා. මම වැඩේ දන්නවා. මම මාර පොලක්. ඒක නිසා මට මේක කරන්න පුළුවන්. මට බය වෙන්න දෙයක් නැහැ කියන එක මම බැහැර කළා. මම මේ වැඩේට ඇත්තටම පොඩි බයක් එක්ක පටන් ගන්නවා. මේ වැඩේට තියෙන ලව් එක. ඇත්තටම මම මේ ඕකට මම ටිකක් මට ඒ වගේ වෙච්ච දෙයක් තමයි ජැක්සන් අයත් එක්ක කරපු රෝම පුරාණේ. අපි ඉතාලියේ ගිහිල්ලා කරා රෝම පුරාණේ ගිහිල්ලා. ජැක්සන් අයගේ කරපු පළවෙනි ට්‍රැවල් ප්‍රෝග්‍රෑම් එක ඒක. එතනින් පස්සේ තමයි යා ට්‍රැවල් ප්‍රෝග්‍රෑම් කරන්න යාට ඒ ආසාවසයි කොන්සෙප්ට් එක මතුවෙන්නේ කියලා මම හිතනවා. එතනදී අපිට අත්‍තරමුණේ ඒ ගිය කිසි තැනක් අපි කලින් දැකලා තිබුණ තැන නෙමෙයි ගන්න. ඒ මොහොතේ දැක්ක තැන් වල තමයි අපි වැඩ කරේ. ඉතින් ඒක මට පොඩි අභියෝගයක් වුණා. මම ගිහිල්ලා මොකද කරන්නේ? මොකද ලොකු වෙලාවක් හම්බෙන්නේ නැහැ. පොඩි කාල සීමාවක් තමයි තිබෙන්නේ. ඒතර රූපගත කරන්නේ කොහොමද කියන්නේ? මොකද හැබැයි අතින් ගත්තොත් ජැක්සන් අය කියන්නේ මාර මිනිස්සේ. ඒ කියන්නේ දෙයක් කිව්වොත් ඒ අධ්‍යක්ෂවරයාට අනුගත වීමේ එහෙම මිනිස්සෙක් මගේ ජීවිතේ මට හම්බ වෙලා නැහැ. නලින් අයත් එහෙම තමයි. ඉතින් ඒක තමයි මගේ ජීවිතේ අහුවෙච්ච මට ලොකුම අභියෝගය. අනිත් ඒවා ගලාගෙන ගියා. ඊට පස්සේ මම ගත ලොකුම චැලෙන්ජ් එක තමයි මගේ පඩත්තල ගමන චිත්‍රපටියක් කරලා මේක කොහොම වෙයිද මට මේ නිෂ්පාදකවරයාව බේරගන්න පුළුවන් වෙයිද කියන භීතිය මගේ හිතේ තිබ්බා. ඒක තමයි මගේ ලොකු හිතේ ගත්තම ලොකුම චාන්ස් එක. ඔබ චිත්‍රපටයක් අධ්‍යක්ෂණය කරනවා නිලම්බරේ. මේ චිත්‍රපටය බොහොම ලස්සන ආදර කතාවක්. මේ චිත්‍රපටය
ප්‍රේක්ෂක ආකර්ෂණය බොහොම හොඳින් දිනා ගන්නට සමත් වුණා. මොකද ඒ කාලේ ඉතාමත්ම ජනප්‍රිය තරුයෝ ලක්වන රංජන් රාමනායක සහ දිල්හානි අශෝකමාලා තමයි ප්‍රධාන චරිත නිරූපණය කළේ. මෙච්චර ජනප්‍රිය වෙච්ච චිත්‍රපටයක් නිර්මාණය කළාට පස්සේ ඇයි ඔබ තවත් නිර්මාණයකට යොමු නොවුනේ? මට චිත්‍රපටි 10කට වඩා ආරාධනා ලැබිලා තියෙනවා කැලුම් කරන්න කියලා. මම ආස නැහැ. මම චිත්‍රපටිකාරයෙක් වෙන්න ආසම නැහැ. මම ඒක කරේ මට ඕන කරා මට චිත්‍රපටියක් කරලා ඒ අත්දැකීම ගන්න ඕන කියන එක. මම අදත් හෙටත් තව අවුරුදු 10ක් මැරෙනකම් මම වැඩ කරත් මම කැමතියි ටෙලිවිෂන් කාර්යයක්. ඒ ටෙලිවිෂන් කාර්යය තමයි මම ටෙලිවිෂන් කාර්යයක්. මම කියන්නේ මම චිත්‍රපටිකාරයෙක් වෙන්න බෑ. මම චිත්‍රපටි විෂය හදාරලා නැහැ. මේක විශාල විෂයක්. ඒ චිත්‍රපටිය කරාට පස්සේ තමයි මට තේරුනේ මේක ඇතුලේ සැරිසරන්න කොච්චර දේවල් අපි තියෙන්න ඕනද කියන එක. අපි චිත්‍රපටිය කරන කාලේ කැලමුණත් ගතිය ඔබත් මාත් එක්ක සම්බන්ධ වුණා එකට අපි නෙගටිව් වලින් වැඩ කරේ. ඒ හඬ ඇහෙනකොට බය හිතෙනවා. මොකද ඒක ඇස තිබුණේ සල්ලි. කැරකුණේ සල්ලි. ඉතින් ඒ සල්ලිත් එක කරපු ගනුදෙනුවට මේ මං වග කියන්න ඕන. දැන් නම් ඒක නැහැ. නමුත් කැලුම් මම සිනමා කරුවෙකුට වඩා මං ටෙලිවිෂන් කාර්යයට කැමතියි. ඒ නිසා මං සිනමාවට චල ලෝභ නැහැ. ටෙලි නාට්‍ය උප කීපයක් අධ්‍යක්ෂණය කළා නේද? විසුලහසයට කරා. ඊට පස්සේ දේවිය සුගලා කරා. ස්නේහ කියලා කරා. විසුලහසයට තමයි හිරු ටීවී එකේ පළවෙනිම ටෙලි නාට්‍ය. ඊට පස්සේ නිෂ්පාදන කීපයකට දායක වුණා. එක නිෂ්පාදනයකට දායක කළා. දැන් තව ලක්ෂ 200ක් විතර ඉන්න තියෙනවා ආයතනයේදී. එහෙම තමයි. ටෙලි නාට්‍ය අධ්‍යක්ෂණය කරන්න හිත දෙන්නේ නැහැ කියලා ඔබ නොකිය කියන්නේ. ඔව් ඉවරයි. උත්තරේ පැහැදිලි සරලයි. කැලුම්පාලිත මහීරත්න අද වෙන විට බොහෝ දෙනා හඳුනගන්නේ අලුත් දෙයක් කරන්න හැම විටම උත්සාහ කරන නිර්මාණකරුවෙක් විදියට. මොකද්ද මේ අටපාස්? කැලුම් ඇත්තටම මේක මේ මටත් අපේ කණ්ඩායමටත් හම්බෙච්ච විශේෂම වරප්‍රසාදයක්. මේ අවස්ථාව අපට අරන් ගන්නේ ඔඩා සිටි එකේ CEO ඇලිනා ජෝමාර්. ඒ තමයි අපට මේ ප්‍රොජෙක්ට් එක අරන් ගන්නේ. මේක යූලීඩ් ආයතනය වෙනුවෙන් කරපු තාරුණ්‍ය වෙනුවෙන් කරපු ප්‍රොජෙක්ට් එකක්. තරුණයන් නටදෙනේ සම්බන්ධව තියෙන මිනි ටෙලි මේ YouTube series එක. හැදියට තමයි විනාඩි 10 කොටස් 10ක්. මේක නම් මාරම චැලෙන්ජයක් වුණා ගැලුම් මේක කරන එක. මොකද මේක ඇතුලේ තිබුණේ අර ටෙලි නාට්‍ය වලිනුත් ෆිල්ම් වලිනුත් එහා මෙහි ගිය අර අපි දකින Netflix ටෙලි සීරීස් වල ඇත්තටම මිනි සීරීස් එකක් තමයි අපි මේ කරේ. ඒක මට අදත් මතක් වෙනකොට ඒ ගැන පොඩි බයක් දැනෙනවා. ඒක කොන්සෙප්ට් එක අපි හදලා ඉදිරිපත් කරාම අපිට කරන්න තියෙච්ච වගකීම හරි අමාරුයි. මේකේ කතාවම තිබුණේ ඔබ දන්නවා අරගලේ කාලේ රට වහපු වෙලාවක ඇඳිරි නීතිය වැටිච්ච වෙලාවක රත්නපුරට එකතු වෙන අතරමං වෙච්ච තරුණේ වට දෙනෙක් එක්ක තමයි මේක කරේ. රෑ 8ක් අපි මේක වෙනුවෙන් ෂූට් කරා මුළු රත්නපුරේ යම් යම් ප්‍රදේශ වහගෙන. මොකද ඇඳිරි නීතිය දාලා වාහන පේන්න බෑ. මිනිස්සු පේන්න බෑ. කන්සෙප්ට් එක ඇඳිරි නීතිය. රත්නපුරේ කිව්වහම වෙන නගරයක් වෙන්නත් බෑ. වෙන්නත් බෑ. රත්නපුරේ පේන්න ඕන. රත්නපුරේ කියලක දැනෙන්න ඕන. ඒතකොට මේ මුළු ටෙලි සීරීස් එකම රත්නපුරේ ඉඳලා කොළඹට එනකන් ඇත්ත ප්‍රදේශ පව කරනවා. හැබැයි මේ මුළු දවස් තුනම ගත වෙන්නේ ඇඳිරි නීති කාලේ. කුරුවිටද, ගොඩගමද, පාදුක්කද මේ හැමතැනම පහු වෙන්නේ ඇඳිරි නීති කාලේ. මම දන්නේ නැහැ මේක. මට මේ හයිය කොහොම ආවද කියලා. හැබැයි මම අපේ ටීම් එකට මම ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් චන්න මගේ DOP වැඩ කරපු හැම කෙනාම. මාර වැඩක්. ඔයා විශ්වාස කරයි මාව දන්න නිසා. සාමාන්‍ය ටෙලි නාට්‍යයකට වියදම් කරන මුදල වගේ 4 ගුණයක් අපි වියදම් කරා. විනාඩි 10ක් 1 විනාඩි 10ක් වෙනුවෙන්. හැබැයි අපි ඒකේ ප්‍රතිඵල භුක්ති විඳා කියලා මම හිතා. ප්‍රතිඵල භුක්ති විඳ හින්දා නේද ඔබ සම්මානිත වන්නේ එෆී සම්මාන උළෙලෙදි සම්මාන 4කින්ම? ඔව් කියලා මේක ඇත්තටම මගේ ලයිෆ් එකෙත් මගේ මේ මුළු මම ටෙලිවිෂන් කාර්යයක් හැටියටත් මම ඔයාලට කිව්වේ ඒ ඒ ඒ
ඒ ෆැෂන් එකට හම්බෙච්ච තව මොටිවේෂන් එකක් හැටියට මම කියන දකින්නේ. මම කියන්නේ මිනිස්සු තමන්ගේ වෘත්තීය ෆැෂන් එකක් කරගත්තොත් දිනන්න පුළුවන් තැන් ගොඩක් තියෙනවා. ඒ දිනුමක් කියලා මම හිතනවා. මේක ටීම් වර්ක් එකක්. මේකට ආයතන හතරක් සම්බන්ධ වෙනවා. අපිත් එක්ක ඒ ආයතන හතරම බරපතල ලෙස මේකට ක්‍රියාකාරී වුණා. මේකේ ක්‍රියේටිව් කරපු ඒජන්සිය ඔඩාසිටි යුලිඩ් අපේ ස්පොන්සර් මේ නිෂ්පාදන බලපෑන දනනා යුලිඩ් ආයතනය ඒඩියා ඒෂියා මේ ඒඩීඒ කියන ඩිජිටල් ආයතනය ඒ වගේම අපි ඉතින් අපි තමයි මේක ප්‍රොඩක්ෂන් එක බාර වෙන්නේ අපි තමයි මේ ප්‍රොඩක්ෂන් එක සම්පූර්ණයෙන් කරේ ඉතින් ඒක ඇත්තරම මේක පළවෙනි මතාවට මේ වගේ සීරීස් එකක් එළියට ආවේ අපි පළවෙනි දවසේ දැම්මහම තමයි අපිට තේරුනේ මේක කොච්චර ජනප්‍රිය වෙගෙන යනවාද කියලා එක එපිසෝඩ් එකක් ලක්ෂ 7 යහපත්‍රගේ viewership එකට ගියා කියලා මේක. හැබැයි මේ තනිකරම විකාශය වුණේ YouTube මාධ්‍යයේ. තනිකර YouTube මාධ්‍යයේ. එක දවසක එක වෙලාවක මේ එක කොටසක් විකාශය වෙනවා. වෙනවා. සතියකට එකක්. සහ අපි ඒක මේ අපි teacher page එකකවත් කොහෙවත් නෙවෙයි අලුතෙන්ම හදාගත්ත අටපාස් කියන page එක කරා තමයි මේක යව්වේ. ඒකද අලුතෙන්ම බිඳුවෙන් පටන් ගත්ත වැඩක්. හැබැයි අපි ඒක ගොඩක් එහාට අරන් ගියා. බිඳුවෙන් වැඩක් පටන් අරන් සම්මාන හතරකින් සම්මානිත වන්නට වරම් ලබන නිර්මාණයක් කරන්නට ඔබ දක්ෂයෙක්. ඔබ කිව්වා මේ පිටිපස්සේ ටීම් එකක් ඉන්නවා අපේ ටීම් එක. කවුද මේ අපේ ටීම් එක? ඔබ සතුව ලංකාවේ දැන්වීම් කලාවේ බොහෝ දෙනෙක් නිර්මාණකරුවන් විශ්වාසය තබන ප්‍රචාරණ ආයතනයක් තියෙනවා. ඔව්. KND KND Media Partners. මම ස්වර්ණවාහිනියෙන් එළියට එනකොට කියලා එළියට එන්න වෙන්නේ එතනත් පොඩි දේශපාලන සම්බන්ධයක් උඩ වෙච්ච ගමන් දිනුවක් එක අපි අතාරින්න. එළියට එනකොට මං ගවසාලි තිබුණේ නැහැ. මං ගියාතිච්ච කාර් එකක් මම ලීස් කරලා තිබුණු කාර් එකක්. ඒක මම සේල් එකට දාලා මේක විකුණන්න කියලා දාලා ආවා එදා එළියට එන දවසේ. පියල් 35000 රුපියල් මං ළඟ තුනා. හැබැයි ඇත්තම කියනවා නම් මගේ බිරින්දයාට යම් ආර්ථික ශක්තියක් තිබුණේ ඉඳ ඔබ දන්නවා කියලා මේ හින්දා මට ඒක ලොකු අර්බුදයක් තිබුණේ නැහැ ජීවත් වීමේ. නමුත් මගේ සිටුේෂන් එක එකයි. ඒ විල මම මාස දෙකක් විතර ඔහෙ යන්නේ ඇරියා. ඔබ වැඩ කරපු HNB ආයතනයේ තමයි මම මුලින්ම විසිටින් කාඩ් 10ක් ඩිජිටල් ෂොප් එකකින් print කරගෙන බස් එකේ නැගලා පළවෙනි ව්‍යාපෘතිය කතා කරගන්න ශම්මිකව හම්බුනේ. මට අද වගේ මතකයි. අලෝයි කලමනාකරුවේ වගට ශම්මික වීරසිංහ. වීරසිංහව හම්බුනේ. මම බස් එකේ ගියේ. ගිහිල්ලා ඌව හම්බෙලා කතා කරලා සුමානයක් විතර ගියාට පස්සේ ඔහු මට දුන්නා මට මතක හැදියට මිෂන් බී ආයතන ATM මැෂින් වලට දැම්ම අර වොයිස් ටික කළා දෙන්නේ. මට මතක හැදියට කියලා රුපියල් 60000ක් විතර බජට් එකක් තිබුණේ. ඒකෙන් මට කල්ලිවරනකොට රුපියල් 2500ක් අත විතුණා. එතනින් තමයි මම මේ ඇඩ්වර්ටයිසින් වැඩේ ලොකුවට බලන්න. ඊට කලින් මට මේ රාමුවට මාව තල්ලු කරපු කෙනෙක් තමයි නර්මදා කුමුදුනි රණවීර. මම රූපවාහිනී කාලේ නර්මදා මට එහෙම කමර්ෂල් සම්බන්ධ වැඩ කීපයක් දීලා තිබ්බා. එතනින් එහාට තමයි මම කරගෙන ගියේ. HNB ආයතනයත් යම් යම් මාව කෙරෙහි ඇති වෙච්ච විශ්වාසය ඉඳන් පස්සේ අපිත් එක්ක ගොඩාක් දේවල් කළා. නැත්නම් පැතුම් බිමල මම හිතන්නේ අපි අවුරුදු 5ක් විතර කරා. හැබැයි මම ඔයාට තාමත් ආදරේ, ඔයා මට ආදරේ. අපි දෙන්නම කොච්චර යාළු වුණත් පෞද්ගලික උදව් මම ඔයාගෙන් ඉල්ලත් නෑ, ඔයා මගෙන් ඉල්ලත් නෑ. ඒවා වෘත්තියේ මේ ගනුදෙනු පමණක් බවට වෙච්ච දෙයක්. කෙනෙක් හිතන්න පුළුවන් කැලුම් මෙතන හින්දා මට මේක හම්බුණා. එහෙම දෙයක් වුණා. හැබැයි කැලුම් මාව ඉන්ට්‍රඩියුස් කරපු තැන තිබ්බනේ. එහෙම තිබ්බා. එහෙම කරන්න ඕනවටත් වඩා සුදුසුකම ඔබ සතුව තිබුණා. ඒක කරා දක්ෂතාවය තිබුණා. ඒක කරා යන්නේ ඔබ කිසිම බලපෑමක් මම දන් කරමින් කරේ නෑ. එහෙම තමයි ගමන පටන් ගත්තේ. එහෙම තමයි KND මීඩියා කියන අපේ ප්‍රයිවට් ප්‍රොඩක්ෂන් හවුස් එක පටන් ගන්න. මේ වෙනකොට මම ලංකාවේ තියෙන ලොකුම ඒජන්සිස් එක වැඩ කරනවා කියලා. ඉතාලම ළඟින් ඔවුත් එක ලොකු ප්‍රොඩක්ෂන් කරනවා.
සතුටි අද අපි මේ කතා බහ සිදු කෙරෙන්නේත් පන්නිපිටියේ කලල්ගොඩ තියෙන කැලුම්ගේ KND මීඩියා ආයතනයේ කාර්යාලයේ බොමාපුරු සියලුම පහසුකම් තියෙන කාර්යාලයක් ඉදින් සංස්කරණ මැදිරි හඬ කැවීම මැදිරි ඒ වගේම අවශ්‍ය කරන හැම දෙයක්ම මේ කාර්යාලයේ කැලුම් ස්ථාපනය කරලා තියෙනවා මේ අද ඉතාමත්ම ඉහළ තැනකට ඇවිල්ලා වෘත්තීමය මට්ටමින් සිය නිපුණතාවයේ විදහා දක්වන කැලුම් පාලිත මහීරත්න අදට නිර්මාණකරණයේ යෙදෙනවා මෙහෙම යෙදෙද්දී ඔහුට අවස්ථා කීපයකදීම ඇරයුම් ලැබෙනවා අපේ රටේ තිබෙන ප්‍රධානතම ජනමාධ්‍ය ආයතනවල සභාපති ධූරය බාර ගැනීමට පවා එක තැනකට යනවා කියලා රූපහායන सभापति मार देशपालन मम देशपालन मगुलोट मैं आऊने एक देशपालन प्रश्न कूड़े अन्वे का मम्मी देशपालन कथा वैस इन उदय आना देख मैंने वेड बार ईट पश्चिंद उदय रूपवाहिनी आयतने अपे इट भुजनाधिपति पैतृपाशी से अभी बलैर की ना मारते आरक्षक मार्ते पवर माइंक आरक्षक मत रूपाणी सभापति किबुना देशपालन कथा नो ना महिता कथा नौकर वरा सुसुकी कथा वे मुलदी ओबाथिन किऊना मंगल समर वीर महात्म्य गेन मंगल समरवीर महात्मा मंत्र तरह मावे इंटरवरिया मम या जीवित अत्र हिंदे प्रश्न कथा कर आसन एक मुदने एक सदाचारात्मक अब पशुकालीन ओगे लंग मित्रे रुआन फर्डिनेंस के मगे लंग सहोद मित्रे ओहा ओह सामगीन मम असुरट बैठना मंग हितना ये मनुष्य इन तिबुना नेद यह मुना मट मेकना के दीवार किया हिटिया नंग मे मे तीन देशपालन वट पिटापवा मी तो गुडाक सारी मूव मनसें उप कलक यम किसी आकार सक्रिय देशपालने एक भाई अद मम उबेन इवन दिन नह देशपालने गन कल कि मंगीत क्या मे देशपालने दिहा बेलो मट हित मे එක්තරා කාලයකදී නායක නායකයෙක් හිතන්න පුළුවන් අපරාධේ මම මට ගොඩාක් වැඩ කරන්න තිබුණා නේද කියලා. ඊට පස්සේ ආපු නායකයාට හිතන්න හිතෙන්නේ හිතනවා ඇති අපරාධේ මම තක්කඩි වැඩ නොකර හිටියා නම් හොඳයි කියලා. ඊට පස්සේ ආපු නායකයාට හිතෙන්නේ ඇති අයි මම මේ වගේ මෝඩ තකතිරු වැඩ කරේ මම මෝඩයෙක් නේද කියලා. ඊට පස්සේ අපි දන්න නායකයාට හිතෙන්නේ ඇති मम हरी नोंजल नायक तब नायक हितेंगे मंग अदापेल मे देशपालन वटपिता मेह विग्रह करो अभी कीदेन अवेला अतर देशपालन के वशे वेन्े अभी एक्कीन का मुहूर्ति अहुवेने मम देशपालन वशे किसी किसी आप्रोजन गई मैं देशपालन बरपति सक्रिय ये हेमदयात्म उटक लसन दिबुनो रटक कटेमेल दिबुनो हडर दिबुनो अपने कुतर दीवा लबे नब्बट एम खुच्चर दीवा करा दीनो अद रट शास्त्री कौन विश्वास कर विश्वास करना अरगलेट मिनीस्वेन फलवी वत्रोताल हिंदी गोड़े ममद मिनी मैं वत्रोताल पांच दिशा गिनी आट पेमेंट हिंदी नावा मैं अरगले हेमते हिटिया अरे मैं पिंतूर पावच कर मट ओले कर अरगले हाथ पुराक
මට ඕන කරේ මේ දේශපාලනයේ ක්‍රියාදාමයට විරුද්ධව අපෙන් දෙන්න ඕන දායකත්වය. හැබැයි ඒක ටික දුර යද්දි තේරුණා මේක කොයි මොහොතේ හරි දේශපාලන විසින් දැහ ගන්නවා කියලා. ඒ වගේම දැහැගත්තා. ඉතින් මොකටද කැලුම් අපි මේ දේශපාලනය තුළ ඉන්නේ? අපි හෙටත් කාට හරි යහු වෙනවා. ඩෙෆිනිට්ලි හෙටත් කාට හරි යහු වෙනවා. ඔබ කලින් කිව්වා මෛත්‍රීපාල සිරිසේන මහත්මයාව ජනාධිපතිවරයා බවට පත් කරන්නට ඔබ කැප වුණා. ඒ වෙනුවෙන් වෙහෙස මහන්සි වුණා කියලා. ඒගත්ත තීරණය ගැන අද පසුතැවිලි වෙනවා 100ක් 500ක්. අපි බලාපොරොත්තු වෙච්ච දේවල්ද උනේ? මට තේරෙන්නේ නැත්ත කැලුම්. ඇයි මිනිස්සු ඡන්දේ ඉල්ලනතුරු මිනිස්සුගේ සිතුම් පැතුම් අඳුරගෙන ඡන්දේ දිනුවාට පස්සේ ඇයි ඒ සිතුම් පැතුම් අමතක වෙන්නේ කියලා. ඔය හැම කෙනෙක්ම මේ කැම්පේන් කාලේට අපේ සිතුම් පැතුම් එක්ක එකඟයිනේ. ඒ එකඟ වීම කොහොමද දිනුවාට පස්සේ නැති වෙන්නේ? ඒ ඒක තුල වෙන්නේ කලකිරීමෙන් එහා ගිය දෙයක් සිද්ධ වෙනවා දෙතුනිය. ඉතින් අපිට හිතන්න පුළුවන්ද තව දුරටත් ඒක නොවේ කියලා? හිතන්නට බොහෝ දේ ඉතුරු කරන උත්තරයක් පේන තෙක් මානකවත් නැති බොහොම ලොකු ප්‍රශ්නාර්ථයක්. ජාතික රූපවාහිනිය. ඔබ හිතනවද ජාතික රූපවාහිනිය සශ්‍රීක තත්වයට ආයි නැවතරක් පත් කරන්න පුළුවන් ආයතනයක් කියලා? කිසිසේත් බෑ. කිසිසේත් බෑ. හැබැයි මම කලොම් ඒ කාලේ සභාපතිවරු වෙනකොට අපි නැගිටිනවා. පසු කාලීනව සභාපතිවරු වෙනකොට මිනිස්සු අහක බලනවා. ගත්තත්ට කියනවා. ඒ කාලේ සභාපතිවරයා අධ්‍යක්ෂ ජනරාල්වරයා දකින්නකොට අපි නැගිටියේ බයට නෙවෙයි. ගෞරවයෙන්. ගෞරවයෙන්. ඒක ඒ මිනිස්සුන් වෙනුවෙන් අපිට අපි හිත ඇතුලේ ඇතිවෙච්ච මොකද්ද බරපතල හැඟීමකට. ඊට පස්සේ එහෙමුනේ නැහැ. මම කියන්නේ මගේ මතය රූපවාහිනිය මෙහෙම වෙද්දල් කර කර තියන් ඉන්න ඕනේ නැහැ. රූපවාහිනිය ඩිසෝල් කරලා. රූපවාහිනිය වහලා මේක අලුතෙන් ස්ට්‍රක්චර් කරලා අලුතෙන් මිනිස්සු බඳවගෙන ඔය ඉන්න අයව හරිය අලුතෙන් ඉන්ටර්විව් කරලා හොඳ අයගෙන මේක අලුතෙන් පටන් ගන්න. ඕක ඇතුලේ මේක ගොඩ දාන්න බෑ. හැබැයි මම පෞද්ගලිකව දරන මතයක් තියෙනවා. මං කියන්නේ රූපවාහිනිය කිසි දෙයක් කරන්න හොඳ නැහැ. රූපවාහිනිය තියාගන්න ඕන රාජ්‍ය මාධ්‍ය ආයතනය හැටියට. NHK ක හෝ දූරදර්ශන් හෝ වගේ නාලිකා ඒ රටවල් පාවිච්චි කරන්නේ රජයේ ප්‍රතිල ප්‍රකාශන මාධ්‍ය පැහැදිලිව. ඇයි ඒක නොකරන්නේ? ඒකට අවශ්‍ය වටපිටාව තියගෙන මං කියන්නේ රජයට කඩයන්න නෙමෙයි. මිනිස්සුන්ගේ ඔළුව හදන්න, මිනිස්සුන්ට හරි නිවුස් එක කරයන්න, මිනිස්සුන්ට හරි තොරතුරු දෙන්න. ඇයි ඒ ආණ්ඩුව ඒ ඉන්වෙස්ට්මන්ට් එක නොකරන්නේ? ඒක කරොත් ආණ්ඩුවටත් මාර වාසියනේ. ආණ්ඩුවට අනිත් චැනල් වලට ඉල්ල වද වෙන්න ඕනේ නෑනේ. මිනිස්සු දන්නවා ආණ්ඩුවේ හරි නිවුස් එකක් ආණ්ඩුව කරන දෙයක් ආණ්ඩුව ඕන දෙයක් දැනගන්න ඕන නම් මේකේ හරි දේ සිද්ධ වෙනවායි කියන්නේ. දැන් උදාහරණයකට චීන ගන්නකො. චීන කොච්චර එහෙම නාලිකා පවත්වාගෙන යනවද? සහ මම මාස 6ක් විතර චීන ගිහින් හිටියා පොඩි අධ්‍යාපන කටයුත්තකට. ඒ පත්තරවල කැරම් උදේ දැක්කහම තියෙන්නේ රටේ සංවර්ධන ප්‍රවෘත්තියක් තමයි ලොකුවට. මේ පාර හැදුවා, මේ ගුවන්තොටුපළ සංවර්ධනය කරනවා, මේ ප්‍රොජෙක්ට් එක පටන් ගත්තා. හැබැයි ඒවයි දේශපාලඥයන්ගේ පින්තූර නෑ. අපේ පත්තරේ ගත්තොත් මොනවා තියෙන්නේ? මැරුවා, දූෂණය කරා. උදේ පත්තර ටික අරගත්තාම ටෝටලි අපි දූෂණය කරනවා. උදේ ටෙලිවිෂන් ටික ඇහුවාම ටෝටලි අපි දූෂණය. ප්‍රවෘත්ති කියලා අහන්නේ මොනවද කියලා මට? ඔයා කියවුණේ ප්‍රවෘත්ති කොච්චර කියලා? මොවා ජීවිත කාලේ භාගයක් ප්‍රවෘත්ති කියලා තියෙනවනේ. ඔයා සතුටින් ගෙදර ගියාද ප්‍රවෘත්ති කියලා? ඔයාට හිතුණාද ඔයාට ලියලා දෙන ප්‍රවෘත්ති හරි ඔයා කියලා? සමහරවිට හිතනවා ඇති මේ කැලුම් ජේසුරලේ බොරු කියන්නේ. එහෙම එහෙම ඒක කාලෙකට තිබුණානේ. ඒවා ප්‍රවෘත්ති නිවේදකෙන් පිටනුච්චනවා අර ගමේ මිනිස්සු හිතන ඕගොල්ලෝ තමයි කරන්නේ කියලා. හැබැයි හිත සතුටින් ගියාද? ඔච්චර බොරු කිව්වද? ඇයි එහෙම නාලිකාවක් කරන්නේ? මගේ රූපහානි ඊට එහා ගිහිල්ලා මගේ මතය රූපහානිය රජයේ නිල මාධ්‍ය ආයතනයේ බවට පත් කරනවා. කැලුම් ඔබ ස්වර්ණවාහිනි ඉන්න කාලේ රාජසභාව පටන් ගත්තානේ. මේ රාජසභාවේ රජතුමා සහ ඇමතිකිනේ නේද හිටියේ? නැත්නම් පුරෝහිත. පුරෝහිත. මේ දෙන්නා හරියට මිනිස්සුන්ව හිනැස්සෙව්වා. ඒ දෙන්නගේ ක්‍රියාකාරකම් බලනකොට මිනිස්සු ඉබේම hina වුණා. හැබැයි අද අපේ රටේ නාලිකා බොහොමයක්ම
සතියන්ත වැඩසටහන් වල අපේ රටේ ජනප්‍රිය තාරකාවන් ගින්නගෙන කරන්නේ රාජසභාවේ කරන්න හදපු දෙමයිනේ හිනාවෙන් ඉවර කරන්නේ අපරාධනේ මම ඒකට ඕකට මුකුත් කියන්නේ නැතුව ඔව් කැලුම් මම ඔයාලට උත්තර නොදී මම නිවේදකයෙක් වෙන්න යනවා කියන්නේ මගේ මොඩකම මම ඉන්න ඕන කවුරු හරි අහන දෙයකට උත්තරයක් දෙන්න නළුව ඉන්න ඕන රඟපාන නිවේදකයෝ ඉන්න ඕන නිවේදන කටයුතු විහිළු කරන අය ඉන්න ඕන විහිළු කරන්න හැමෝම විහිළු කරන රටක් බවට දැන් මේක පත් වෙලා තියෙනවා ඉතින් අපි හැමෝම විහිළු කරමු අපි හැමෝම විහිළු කරනවා ඒ වගේම අපි අපිටම hina වෙනවා my side of the story with kalu me kathabahin ad mama obath ekka ekathu karagatte mathakada fe sammanuleledi siya hituwakkara thirane wenuen samman hatarakin vidum labannata vasanavanta vechcha waram labapu kalum palita mahiratnaya කැලමුයි අද මේ මුණ ගැහෙන්නේ අපි හොඳම යාළුවෝ වුණත් සෑහෙන කාලයකට පස්සේ. අපි මේ කතාව මතක් වෙන්නත් එක්ක කැලුම් කිව්වා හැබැයි කැලුම් ටෙලිනාට්‍ය කිරීම නවත්තලා තියෙන්නේ. කරන්නේ නැහැ කියලා. හැබැයි මං පොත් තුනක් දෙනවා. මේ පොත් තුන කියවුවත් සමහර විට මේ තීරණය වෙනස් වෙන්නත් පුළුවන්. අපේ රටේ ඉන්න බොහොම තරුණ දක්ෂ ලේකකගේ ක්‍රාන්තික කඩවදාරච්චි ඔහු ලියපු මාගරට් වරවන්නනි සහ පිරිනිවන් කඳුපාමුලින් කියන පොත් තුන මම කැලුම් වෙනුවෙන් තෝරගෙන ආවා මේ පොත් තුන කියවලා බලන්න මාගරට් ටෙලිනාට්‍යයකට කරන්න හිතුණ නැත්තම් ටිකක් පුදුමයක් ස්තුතියි මං ඉතින් කෙටියෙන් කියන්න මගේ ජීවිතයේ පොඩි පොඩි ප්‍රතිඥා වල නැවත මගේ තීරණ වෙනස් කරපුවා හිටියා අද ඔයා කරන්න හදනෙත් ඒ වගේ තක්කඩි වැඩක්ද කියලා මම දන්නේ නැහැ ඔබ හිතන පතනදී ඒ අයුරින් මිටු වේවා තවත් නිර්මාණකරණේ වඩ වඩාත් යහපත් දේ කරන්නට රටට අවශ්‍ය දේ ඔබෙන් විය යුතු මෙහෙවර ඉටු කරන්නට ඔබට සිත් පහළ වේවා කියන ප්‍රාර්ථනෙන් මම ඔබෙන් සමු ගන්නවා භූමි ස්තුතිය කළු ආයුබෝවන්